ආයුබෝවන් දුවේ පුතේ. ජෛව පද්ධති තාක්ෂණ වේදයේ විෂය ධාරාවේ ප්‍රායෝගික පරීක්ෂණ යටතේ සාකච්ඡා කරන ස්පොන්ජ් තවාණක් සකස් කරන්න තමයි අපි අද සූදානම් වෙන්නේ. මේ ස්පොන්ජ් තවාණ සඳහා අපිට අඟල් 1.5ක් විතර මහත විෂ්කම්භයේ තියෙන මේ ඝනකම තියෙන ස්පොන්ජ් කෑල්ලක් ඕන කරනවා. හොඳින් කැපෙන පිහියක් ඕන කරනවා. ඒ වගේම අඩි රූලක් ඕන කරනවා. අපි මේකේ මුලින්ම අඟලේ කොටු ලකුණු කරගන්නවා පෑනක් භාවිතයෙන් ලකුණු කරලි ඉවරලා මේ කොටු කපා ගන්න ඕනේ සම්පූර්ණයෙන්ම වෙන්න නමුත් භාගයක් වෙන වෙන විදියට. මේ විදියට අපි මේ කොටු ටික කපා ගන්නවා. මේ විදිහට සම්පූර්ණයෙන්ම කොටස් වෙන් වෙන විදිහට මෙන්න මෙහෙම වෙන් කරන්න පුළුවන්. නමුත් සම්පූර්ණයෙන් වෙන් නොවන විදිහට මේක කපා ගන්නවා. කපාගෙන ඉවර වෙලා මේකේ බීජ තැම්පත් කරන්න ඕනේ. බීජ තැම්පත් කරන්නේ මේ හැම කොටුවකම මැද. ඒ සඳහා අපි මේ මැදින් කතිරයක් ලකුණු කර ගන්නවා පිහියෙන් කුඩාවට. මේ විදිහට පොඩි කැපුමක් කතිරයාකාරී කැපුමක් දාලා මේ කැපුම මැදට මේ කැරට් බීජ ගානේ දානවා. මේ තියෙන කැරට් බීජ පැකට්ටුවක්. මේ පැකට්ටුවෙන් හතු බීජ මේ තියෙන්නේ. මේ බීජයක් එක කොටුවක එක කතිරයකට එක ගානේ මේ වගේ දා ගන්නවා අපි මේ කැබලි අතරට. මේ වගේ හැම කොටසකටම කැරට් බීජ දාලා සකස් කරගතිපු ස්පොන්ජ් කෑල්ලක් තමයි මේ තියෙන්නේ. මේ ස්පොන්ජ් කෑල්ලේ මේ සෑම කතිරයක් තුලටම බීජ දාලා තියෙන්නේ. ඊළඟට මේක අපි ජලය දාපු ට්‍රේ එක තියන්න ඕනේ. ඒකට මේ වගේ නොගැඹුරු ට්‍රේ එකක් අරගෙන ඒකේ කුඩා ස්තරයක් වන විදියට ජලය දා ගන්නවා. දාගෙන ඉවරලා මේ ස්පොන්ජ් එක මේක තුලින් අපි මෙහෙම තියලා තියෙනවා. එතකොට මේ ස්පොන්ජ් එකේ තියෙන කුඩා සිදුරු හරහා ජලය කේශාකර්ෂණ බලයෙන් අවශෝෂණය කරගෙන මේ බීජ තෙමිලා ඒවා පරෝහණය වෙන්න පටන් ගන්නවා. මේ විදිහට සුමානයක් දෙකක් විතර තිබුණාම අපිට මේකෙන් පැල ලබා ගන්න පුළුවන්. නිර්පාංශු වගා ක්‍රමවලදී බහුලව මේ ස්පොන්ජ් තවාණ භාවිතා වෙනවා. එහෙනම් දුවේ පුතේ මේ වගේ තවත් ඕගොල්ලන්ගේ ප්‍රායෝගික පරීක්ෂණ වලට වැදගත් වෙන වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයගොල්ලන්ට සුබ දවසක්.